හායි. ඔන්න අපි ආයෙත් ඔබේ නිවසට එනවා. හැබැයි අපි දැන් ඔබේ නිවසට එන්නේ ඔබ හුදකලාව නිවසේ ගත කරන අවස්ථාවක. ඇත්තටම කොරෝනා ආසාදිත තත්ත්වය වැඩි වෙනවත් එක්ක ඔබට සිද්ධ වෙනවා නිවසටම වෙලා කාලය ගත කරන්න. එහෙම ඉන්නකොට ඔබේ ක්‍රියාකාරකම් බොහෝ දුරට අඩු වෙන්න පුළුවන්. ඉතින් මේ ක්‍රියාකාරකම් අඩු වෙනකොට ඔබේ ශරීරයේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය දුර්වල වෙන බව ඔබ නොදන්නවා ඇති. ඉතින් මේ සියල්ල එකට එකතු කරගෙන අපි ඔබට සිරුර හැඩ කරනවත් එක්කම ඔබේ සිරුරේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය ඊටාම ශක්තිමත් කරන ආකාරයේ අභ්‍යාස කීපයක් අද හඳුන්ලා දෙන්න සූදානම් වෙනවා. ඉතින් මෙහෙම වෙන්නේ කොහොමද කියලා අපි බලමු. ඇත්තටම ඔබ දන්නවා ව්‍යායාම කරනකොට ව්‍යායාම සහ අභ්‍යාසවල යෙදෙනකොට ඔබේ පෙනහළු තුල තියෙන එකතු වුණොත් බැක්ටීරියා සහ අනිකුත් රෝගකාරක විස බීජ ඒවා එළියට ඇදලා දාන්න හැකියාවක් ව්‍යායාම වලට තියෙනවා. ව්‍යායාම කරනකොට පෙනහළු තුල තියෙන රෝගකාරක විස බීජ එළියට ඇදලා දාන්න පුළුවන් වෙනවා. ඉතින් ඇත්තටම කොරෝනා කියන තත්ත්වය ඇති වෙන්නේ ඔබේ පෙනහළු හා ශ්වසන පද්ධතිය ආශ්‍රිතව නිසා මේ තත්ත්වය ඊටම වැදගත් රෝග වළක්වාලීම සඳහා. ඒ වගේම තමයි ඔබ දන්නවා ඇති අපේ ශරීරයේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය. ප්‍රතිදේහ සහ සුදු රුධිරාණු. ඉතින් මේ ප්‍රතිදේහ සහ සුදු රුධිරාණු වල ක්‍රියාකාරීත්වය වෙනස් කරන්න ව්‍යායාම වලට පුළුවන්. ඒ වගේම තමයි සුදු රුධිරාණු තමයි ශරීරයට විස බීජයක් ඇතුල් වුණාම ඒ විස බීජය හා සටන් කරලා අපි රෝග වලින් වළක්වගන්නේ. ඉතින් අපේ ව්‍යායාම වලට පුළුවන් සුදු රුධිරාණු වල ක්‍රියාකාරීත්වය වෙනස් කරලා වේගවත් කරලා ශරීරය පුරා සුදු රුධිරාණු ගමන් කරලා වෙනදට වඩා කලින් රෝගකාරක හඳුනගෙන ඒවත් සමග සටන් කරලා අපි රෝග වලින් හඳුනගන්න. ඉතින් COVID-19 තත්ත්වයටත් මේ තත්ත්වය වෙන්න පුළුවන් කියලා අපිට විශ්වාස කරන්න පුළුවන්. ඒ වගේම තමයි ව්‍යායාම කරනකොට අපේ ශරීරයේ උෂ්ණත්වය ඉහළ යනවා. ශරීරයේ උෂ්ණත්වය ඉහළ යනකොට ඔබ හොඳින් දන්නවා අධික උෂ්ණත්වයක් වැඩි උෂ්ණත්වයක් තුල මෙම COVID-19 වෛරසයට ජීවත් වෙන්න බෑ. ඉතින් ඒ වගේම තමයි අනිකුත් වෛරස් වලට සහ රෝගකාරක වලට අධික උෂ්ණත්වයක ජීවත් වෙන්න හැකියාවක් නැහැ කියලා විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා. ඉතින් මේ නිසා උෂ්ණත්වය වැඩි වෙනකොට ඒ උෂ්ණත්වය නිසා කලින්ම රෝගකාරක විස බීජ තුල ශරීරය තුල තියෙන විස බීජ විනාශ කිරීමේ හැකියාවක් තියෙනවා. දැන් ඔබ දන්නා උදාහරණයක් විදිහට අපේ ශරීරයට විස බීජයක් ඇතුල් වූ වහාම රෝග තත්ත්වයට පත් වෙනකොට පළවෙනි රෝග ලක්ෂණය තමයි උෂ්ණත්වය ඉහළ යාම. එහෙම කරන්නේ අපේ මොළයේ තියෙන ආරක්ෂක ක්‍රියාවලිය මගින් උෂ්ණත්වය වැඩි කරලා ඒ රෝග කාරක එක්ක සටන් කරන්න හැකි පසුබිමක් හදනවා. ඉතින් මේ தත්ත්වය ව්‍යායාම තුලින් අපිට කලින්ම කරගන්න පුළුවන්. ඉතින් මේ සියලු ක්‍රියාකාරකම් එක්ක අද අපි සූදානම් වෙනවා කොරෝනා වලට මුහුණ දීමේ හැකියාව සහිත අභ්‍යාස මාලාවක් ඔබට හඳුන්ලා දෙන්න. ඒ තුලින් ඔබේ ප්‍රතිශක්තිය දුර්වල වෙන ප්‍රතිශක්තිය ශක්තිමත් කරලා කොරෝනා වලට හොඳින් මුහුණ දීමේ හැකියාව ඇති කරගන්න සහ සිරුර හැඩ කරන ව්‍යායාම පෙළකට අපි යනවා. එතෙන්දී ඔබට දැනගන්න පුළුවන් තවත් කොරෝනා පාලනය කරන ආකාරය ගැන ව්‍යායාම අතරතුරදී ඔබට දැනගන්න පුළුවන්. ඉතින් ඔබ හොඳින්ම දැනගන්න ඕනේ ව්‍යායාම කරන්න කලින් අපි අනිවාර්යයෙන්ම අපේ මුල්ම වීඩියෝ එක වගේ ඇඟ උණුසුම් කිරීමේ අභ්‍යාසවල යෙදෙන්න ඊට පස්සේ තමයි මේ ව්‍යායාම යෙදෙන්න ඕනේ. ඉතින් අපි බලමු අපි මොන වගේ ව්‍යායාම ටිකක්ද අද ඔබට හඳුන්ලා දෙන්නේ කියලා. අපි බලමු මුලින්ම තුෂාර මොකද කරන්න කියලා. ඔහු බැලන්ස් කරන සමතුලිතතාව ආරක්ෂා කරන අභ්‍යාසයක තමයි යෙදෙන්න හදන්නේ. ඔබට පේනවා කකුල මදක් ඔසවලා ඊට පස්සේ එක් විරුද්ධ අත අනික් පැත්තෙන් ඔසවලා ඔහු තම සමතුලිතතාව ආරක්ෂා කරගන්න ගමන් හොඳින් සිරුර ඇදෙන්න හරිනවා. ඉතින් මේකෙදි ඔබ දකිනවා එකක් තමයි අපි මේක පටන් ගන්නේ අපේ ඇඟ උණුසුම් කිරීමේ අභ්‍යාස වලට පස්සේ. එතකොට ඇඟ හොඳින් උණුසුම් වෙලා එතකොට උෂ්ණත්වය වැඩි වෙලා ඒ වගේම මේකෙදි මාංශ පේශීන් හොඳින් ක්‍රියා කරනවා. මාංශ පේශීන් ගණනාවක් හොඳින් ක්‍රියා කරනවා. ඒ ක්‍රියා කිරීම නිසා ඔබේ ශරීරයේ රුධිර සංසරණය ඉක්මන් වෙනවා වේගවත් වෙනවා. එතකොට රුධිර සංසරණය වේගවත් වෙනකොට නැවතත් මම මතක් කරනවා අර සුදු රුධිරාණු වලට හොඳින් ශරීරය හරහා ගමන් කරන්න පුළුවන්. ඒ හරහා ප්‍රතිදේහ සහ සුදු රුධිරාණු ගමන් කරලා විස බීජ වලට එරෙහිව සටන් කරන්න පහසු කරනවා. ඉතින් ඒ වගේම උෂ්ණත්වයත් වැඩි වෙනවා. ඉතින් තව එක කාරණයක් මෙතෙන්දි මතක් කරන්න පුළුවන් මේකෙදි ඔහුට පුළුවන් මනස
ඔහුගේ මනස හොඳින් ක්‍රියාත්මක වෙන්න ඕනේ. මානසික ඒකාග්‍රතාව තියාගන්න නැතුව ඔහුට තම සමතුලිතතාව ආරක්ෂා කරගන්න අමාරුයි. ඉතින් ඔහු මෙතන මානසික ඒකාග්‍රතාව හොඳින් ක්‍රියාත්මක කරමින් පාලනය කරමින් තමයි මේ දේ කරන්නේ. එතකොට ඔබ දන්නවා ඔහුගේ මනසටද හොඳ අභ්‍යාසයක් ලැබෙනවා. එතකොට ශාරීරික සහ මානසිකව හොඳ අභ්‍යාසයක් මෙතෙන්දී ලැබෙනවා. ඉතින් මේක හරි වැදගත් වෙනවා ඉමුනිටි එක. එහෙම නැත්නම් ප්‍රතිශක්තිය ශක්තිමත් කිරීමේදී. මීළඟ අභ්‍යාසය බිම දිගා වෙලා කරන අභ්‍යාසයක්. දැන් ඔබට බලා ගන්න පුළුවන් තුෂාර බිම දිගා වෙලා තමන්ගේ දෑත් මත හිත තබාගෙන කකුල් දිග අරගෙන සිටිනවා. දැන් ඔහු පටන් ගන්නවා අභ්‍යාසය. ඔහුගේ එක කකුලක් ඉහළට ඔසවනවා. ඔබට පේනවා ඊටාම සංයමයෙන් යුතුව හෙමින් තමයි කකුල ඔසවන්නේ. ඊට පස්සේ මේ කකුල හෙමින් සැරේ පහළින් තියෙනවා. ඔබට පේනවා ඔහුගේ ගුරුත්වාකර්ෂණයට එරෙහිව ක්‍රියා කරන මාංශ පේශීන් ඒ කියන්නේ ඔබේ කකුල් වල තියෙන මාංශ පේශීන් හොඳින් ක්‍රියාත්මක වීම තමයි මේකෙදි වෙන්නේ. එතකොට මේ අරබයා ඔහුගේ මාංශ පේශීන් හොඳින් ශක්තිමත් වෙනවා. ඒ වගේම රුධිර සංසරණය හොඳින් ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම තමයි ඉරියව් නිවැරදි කරලා ඔබ ඊටාම හොඳින් කැත නැතුව කුදු වෙන්නේ නැතුව ඇද නැතුව තියාගන්න පුළුවන් විදියට ඔබේ මාංශ පේශීන් ශක්තිමත් කිරීම තමයි මේ අභ්‍යාසයේ අරමුණ. ඉතින් මේ අභ්‍යාසය තුලිනුත් අපි අර කලින් සඳහන් කළ විදිහට හොඳ මානසික ඒකාග්‍රතාවයක් තියාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබේ රුධිර සංසරණය වේගවත් කරන්න පුළුවන්. අනිත් එක තමයි ඔබේ ශරීරයේ උෂ්ණත්වය ඉහළ දමන්න පුළුවන්. ඉතින් මේ හරහා ඔබේ වෛරස් වලට එහෙම නැත්නම් COVID-19 කියන වෛරසයට එරෙහිව ප්‍රතිශක්තිකරණය වැඩි කර ගැනීමට ශක්තිමත් කර ගැනීමට ඔබට අවස්ථාව සැලසෙනවා. මේත් එම අභ්‍යාසයම වෙනත් විදියකට කරන ආකාරය තමයි පෙන්වන්නේ. අපි ඔබට ඉස්සෙල්ලා කියලා දුන්නේ කිසිම උපකරණයක් පාවිච්චි කරන්නේ නැතුව මේ කරන විදිය. දැන් අපි බැලන්සින් බෝල් එකක් එහෙම නැත්නම් ජිම් බෝල් එකක් උඩ ඉඳගෙන මේක සරලව කරන විදිය ක්‍රියාත්මක කරනවා. මේකෙදි තියෙන විශේෂත්වය තමයි ඔබේ ඉරියව් හොඳින් නිවැරදි කරලා දෙනවා මේ බෝලේ උඩ ඉන්න නිසා. ඉතින් ඒක තමයි විශේෂත්වය. ඊට වඩා ශක්තිය වැයවීම ටිකක් අඩුයි. හැබැයි මේක ඊටා නිවැරදිව කරන්න පහසු කරනවා මේ බෝලේ උඩ ඉඳගෙන. ඉතින් ඒ වගේ විවිධ ක්‍රමත් අපි ඔබට ටිකෙන් ටික එකතු කරලා දෙන්න නිසා අපි හිතුවා මේ බෝලේ කරන අභ්‍යාසයකුත් එකතු කරන්න. නමුත් මේ කරෙත් ඉස්සෙල්ලා කරපු අභ්‍යාසයම තමයි ඒ හැම එකේම ಗುಣ එක හා සමානයි. දැන් ඊළඟ අභ්‍යාසය ඔබට පේනවා ඇති ඉරියව්ව පොඩ්ඩක් වෙනස් කරලා තියෙනවා. මොහු දනිස් වලින් නැවිලා පාත් වෙලා ඉන්නේ. එතකොට ඔහුගේ දනහිස් සහ දෑත් පොළවට ආසන්න වශයෙන් ලම්බකව තමයි පිහිටලා තියෙන්නේ. ඉතින් මේ ඉරියව්වේ ඉඳගෙන අපි හදනවා පොඩ්ඩක් වැලමිටෙන් නමලා පහළට පහත් වෙන්න ඔබගේ අර පුෂ් අප් කරනකොට ක්‍රියාත්මක කරන මාංශ පේශීන් ශක්තිමත් වෙන්න. දැන් අපි බලමු දනහිස් ඔසවලා ඔහු සිරුර කෙලින් කරන ආකාරය. මෙහිදී පුෂ් අප් වලට වඩා ඊටාම පහසුයි මේ අභ්‍යාසය කරන එක. දැන් දනිස් වලින් නැවිලා නැවතත් පහළට එනවා. ඔබට පේනවා හැම අවස්ථාවකදීම ඔහුගේ කොඳු ඇටපෙළ ඍජුව තබා ගනිමින් කොඳු ඇටපෙළ වකුඩු කරන්නේ නැතුව හොඳින් එම අභ්‍යාසය ක්‍රියාත්මක කරනවා. ඉතින් අපි මුලින් දෙකකුල් වලට පමණයි අභ්‍යාස වලින් ශක්තිමත් කිරීම පටන් ගත්තේ. අපි මෙහිදී දෑත් සහ කොන්ද පිටුපස තට්ටම් ප්‍රදේශය හොඳින් ශක්තිමත් වන අභ්‍යාසවල යෙදෙනවා. මේ සියලු අභ්‍යාස ඉස්සෙල්ලා කිව්වා වගේම ඔබේ රුධිරයේ උෂ්ණත්වය වැඩි කරනවා. ඒ වගේම රුධිර සංසරණය වේගවත් කරනවා. ඒ තුලින් මානසික ඒකාග්‍රතාවය පවත්වා ගන්නවා. මේ සියල්ල එකතු කරලා ඔබේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය ශක්තිමත් කරන අභ්‍යාස තමයි අපි මේ යෙදෙමින් පවතින්නේ. කොරෝනා වැනි වෛරස් ආසාදන බොහොමයක් ඔබේ ශ්වසන පද්ධතිය ආශ්‍රිතව ඇතිවෙන නිසා අපි හිතුවා ශ්වසන අභ්‍යාසයක් මේ අභ්‍යාස මාලාවට එකතු කරන්න. ඉතින් ඔබට පේනවා තුෂාර එයාගේ බෝලයක් උඩ වාඩි වෙලා. හැබැයි ඉතින් ඔබට ඕනෑම ආසනයක් මේ සඳහා යොදා ගන්න පුළුවන්. හිටගෙන උනත් කරන්න පුළුවන්. දෑත් තියාගෙන ඉන්න ආකාරය ඊටම වැදගත්. එකක් තමාගේ උදරය ඉදිරියෙනුත් අනික පපුවේ පැත්තකිනුත් තියාගෙන ඉන්නවා. දැන් ඔහු දිගු හුස්මක් ලොකු හුස්මක් පපුව පිරෙන්න ගන්නවා. ඔබට පේනවා හුස්ම හොඳින් ගන්න ආකාරය ඔහුගේ පපුව පිරෙනවා. අත් දෙක පිරෙන එක පෙන්නමින් ඉස්සරහට එනවා. දැන් ඔහු ලොකු වෙලාවක් හුස්ම අල්ලගෙන ඉන්න පුළුවන් තරම්. ඊට පස්සේ ඔහුට පුළුවන් අල්ලගෙන හිටපු හුස්ම පිට කරන්න. වේගෙන් පිට කරනවා. ඒ පිට කරා. ඊට පස්සේ පොඩි විවේකයක් ගන්නවා. ඒ විවේකෙත් එක්ක එයා තව ටිකක් වෙලා ඉඳලා නැවත දිගු හුස්මක් පපුව පිරෙන්න ගන්නවා. ඔබට පේනවා ඔහුගේ
පපුව සහ උදරය ඉස්සෙන ආකාරය. ඒ හුස්ම ක්‍රියාත්මක වීම. දැන් ඔහු හුස්ම අල්ලගෙන ඉන්නවා ශ්වසන ධාරිතාව වැඩි කරන්න. ඔහුගේ පෙනහළු වල ධාරිතාව වැඩි කරන්න තමයි මේ ක්‍රියාවලිය කරන්නේ. දැන් ඔහු ක්‍රමානුකූලව පිට කරනවා. ඉතින් ඔබ දන්නවා ශ්වසන පද්ධතියේ ආසාදනයට ලක් වෙනකොට ඔබේ පෙනහළු සහ ශ්වසන මාර්ගය හොඳින් ශක්තිමත්ව තියෙන්න ඕනේ. ඒ වගේම තමයි ශ්වසන ධාරිතාව වැඩි වෙන්න ඕනේ. එහෙම නැති වුණොත් ඔබ ආසාදනයට ලක් වුවහොත් ඔබ පීඩාකාරී ලෙස නියුමෝනියා තත්ත්වයට භාජනය වෙන්න පුළුවන්. ඒ වගේම තමයි පෙනහළු තුල තියෙන විස බීජ එළියට ඇදලා දාන්න ඔබට ඊටාම ශක්තිය ලැබෙනවා මේ ක්‍රියාවලිය හරහා. ඉතින් දැන් ඔහු ඕනනම් අපිට පුළුවන් මේ දෑත් මාරු කරලා අනිත් අනෙක් පපුවේ අනෙක් පස හොඳින් ක්‍රියාත්මක කරන ආකාරය පෙන්නනවා. ඉතින් මෙම අභ්‍යාසය කරන්න ඕනේ 3 වතාවක් 5 වතාවක් අතර ප්‍රමාණයක් පමණයි. වැඩි වෙලා කරන්න හොඳ නැහැ. මොකද ඔබ ඔක්සිජන් ප්‍රමාණය වැඩි වෙලා ක්ලාන්ත වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා අපි මේක 3ත් 5ත් අතර වාර ගන්නකින් නවත්තනවා. ඔබට පේන්න තමයි අපි කීප වතාවක් මේක මේ විදිහට ක්‍රියාත්මක කරේ. අභ්‍යාස අවසානයේ අපි අනිවාර්යයෙන්ම ඔබේ ඇඟ සිසිල් කිරීම එහෙම නැත්නම් කූල් ඩවුන් අභ්‍යාසයක් කරන්න වෙනවා. ඉතින් ඒ අභ්‍යාසය යොදා ගන්නවා අපි ස්ට්‍රෙචින් එක්සර්සයිස් එකක්. ඔය එක විවිධාකාරයෙන් යොදා ගන්න පුළුවන් ස්ට්‍රෙචින්. එහෙම නැත්නම් ඇඟ ඉහිල් කිරීමේ අභ්‍යාසයක යෙදෙනවා. ඔබට පේනවා ඔහු ක්‍රමානුකූලව ඉදිරියට නැමිලා වාඩි වෙලා පොළව අල්ලන ස්වභාවය ඔබට බලා ගන්න පුළුවන්. පොළව දිගේ ක්‍රමානුකූලව ඉස්සරහට ඇවිල්ලා බිම ටච් කරනවා. ඉතින් ඔබ දන්නවා මේ වගේ අභ්‍යාසයක් කරනකොට තප්පර 18ක් 20ක් වගේ ප්‍රමාණයක් තමයි උපරිම අල්ලගෙන ඉන්න ඕනේ. වැඩි වෙලා අල්ලගෙන ඉන්නේ. දැන් ඔහු මූලික අවස්ථාවේ හින්දා පොඩි වෙලාවක් තමයි අල්ලගෙන ඉන්නේ. අල්ලගෙන ඉඳලා හෙමින් සැරේ පිටිපසට යනවා. ඉතින් මෙම අභ්‍යාසය කරනකොට මුලින්ම අපි මතක් කරන්න ඕනේ විවිධ රෝග එහෙම නැත්නම් කොවිඩ් වගේ ආබාධ ඇති වුනහම මානසික ආතතිය වැඩි වෙනවා. මානසික ආතතිය වැඩි වෙනකොට අපි නිකම්ම ඉන්නකොට අපේ ස්ට්‍රෙස් හෝමෝන් එහෙම නැත්නම් ආතතිය වැඩි කරන හෝමෝන් වැඩිපුර නිපද වෙනවා. මෙම හෝමෝන් වැඩිපුර නිපද වීම නිසා ප්‍රතිශක්තිකරණ පද්ධතිය පහළ වෙනවා. ඉතින් මේ නිසා මේ කරන්නේ දිගහැදුම් අභ්‍යාස මගින් මානසික ආතතිය අඩු කරනවා. එතකොට ස්ට්‍රෙස් හෝමෝන් එහෙම නැත්නම් ආතතිය සම්බන්ධ හෝමෝන් කෝටිසෝල් වගේ නිපදවීම පාලනය කරනවා. ඉතින් ඒ තුලින් ඔබට ප්‍රතිශක්තිකරණ පද්ධතිය වැඩි දියුණු කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි අපි ඔබේ කූල් ඩවුන් එකට එහෙම නැත්නම් ඇඟ සිසිල් කිරීමේ අභ්‍යාස මාලාවට මේ වගේ ස්ට්‍රෙචින් අභ්‍යාස කීපයක් එකතු කරේ. මේ වගේ තව කීපයක් අපිට එකතු කරන්න පුළුවන්. නමුත් අපි මේ අවස්ථාවේදී ඔබට පොඩි අභ්‍යාස අපි දැනට කරපු අභ්‍යාසවලට අදාළව ස්ට්‍රෙචින් එක්සර්සයිස් කීපයක් ඉදිරිපත් කරා. ඉතින් මේකත් එක අභ්‍යාසයකින් 3 පමණයි අපි කරන්නේ. ඔබට බලා ගැනීමේ පහසුතාවය තමයි අපි මේ කීපයක් වැඩිපුර ඉදිරිපත් කරේ. ඉතින් ඔබ අපේ වීඩියෝ එක නරඹන්න ඇති. ඉතින් මෙතෙන්දී ඔබට විශේෂයෙන් මතක් කරන්න ඕනේ අපි මේ COVID-19 කියන තත්ත්වය යටතේ ජීවත් වෙනකොට අපි අද සිද්ධ වෙලා තියෙනවා කොරෝනාත් එක්ක ජීවත් වෙන්න. ඉතින් කොරෝනාත් එක්ක ජීවත් වෙනකොට අපිට සිද්ධ වෙනවා හැංගිලා ඉන්න විදියක් නැහැ. මොකද අපි ලොක්ඩවුන් කරනකොට එහෙමත් නැත්නම් රටවල් පිටින් වහනකොට අපේ ආර්ථිකය බිඳ වැටෙනවා. ඒ නිසා අපිට කොරෝනාත් එක්ක අපේ ජීවන රටාව කරගෙන යන්න සිද්ධ වෙනවා. එහෙමනම් මේ අවස්ථාවේදී අපිට සිද්ධ වෙනවා කොරෝනා සමග අපේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය වැඩි දියුණු කරලා කොරෝනා සඳහා පෙර සූදානම කීමක් කරන්න. ඉතින් කොරෝනා සඳහා අපි මොඩියුල් එකක් අඳුන්ලා දීලා තියෙනවා ලෝකෙට PPCR කියලා. ඉතින් මේ PPCR කියන මොඩියුල් එකේ ප්‍රීහැබිලිටේෂන් එහෙමනම් පෙර සූදානම් වීම කියන දෙයට අයත් එක්තරා පුංචි කොටසක් විතරයි මෙම අභ්‍යාස මගින් ඔබ කොහොමද පෙර සූදානම් වෙන්නේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය වැඩි දියුණු කරලා. ඉතින් මේ අභ්‍යාසය කරන්න කලින් අපි නැවතත් මතක් කරන්න ඕනේ මේ අභ්‍යාස කරන්න කලින් ඔබ ඇඟ උණුසුම් කිරීමේ අභ්‍යාසය. එහෙම නැත්නම් වෝම් අප් එක්සර්සයිස් කියන එක කලින් කරන්න ඕනේ. අපි මුලින් කරපු වීඩියෝ එකක ඒක පෙන්නලා තිනවා. ඔබට ඒක බලලා වෝම් අප් එක්සර්සයිස් කරලා ඊට පස්සේ මේ අභ්‍යාසවල යෙදෙන්න පුළුවන්. ඉතින් හරිම සරල අභ්‍යාස. ඒ වගේම තමයි මේක පුංචි වුණාට මේකේ කොරෝනා එක්ක සටන් කරන්න අපිට හොඳ දැඩි ශක්තිමත්භාවයක් ලබලා දෙනවා. ඒ නිසා දෙතුන් වතාවක් කීප වතාවක් මේක බලලා හොඳින් අවබෝධ කරගෙන අභ්‍යාසවල යෙදෙන්න. එතකොට තමයි හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ මුලින් කියලා දුන්නු අභ්‍යාස අපි ඉදිරියේදී
ඔබට විවිධ ක්‍රම මගින් කොරෝනා එක්ක සටන් කරන ගමන් සිරුර හැඩවත්ව ඒ වගේම ශාරීරිකව හා මානසිකව ලස්සනට ඉන්නේ කොහොමද සෞඛ්‍ය සම්පන්නව ඉන්නේ කොහොමද කියන එක කියලා දෙන වීඩියෝ ගණනාවක් ඉදිරියට අපි අරගෙන එන්න සූදානම් වෙනවා. ඉතින් තවත් ඔබ Health and Beauty Club අපේ channel එක subscribe කරලා නැත්නම් ඒක subscribe කරගන්න. එතකොට අපිට පුළුවන් ඔබේ නිවසටම එන්න. එහෙනම් අපි හොඳින් අභ්‍යාස කරලා ලස්සනට ඉන්න ගමන් හැඩ වෙන ගමන් නිරෝගීව ඉන්න ගමන් මේ COVID-19 කියන තත්වයට හොඳින් මුහුණ දෙන්න පුළුවන් පසුබිමක් හදාගමු.